Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වගේ දේවල්. මම කොහොමද ඔයාගේ අංකල් වෙන්නේ? ඒක කොහොමද ඔයාගේ වෙන්නේ? ඒක කොහොමද එයාලගේ වෙන්නේ? ඒක අපේ. මෙන්න මේ වගේ අදහස් කොහොමද ප්‍රකාශ කරන්න කියලායි අද දවසේදී කියලා දෙන්නේ. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මම කොහොමද ඔයාගේ අංකල් වෙන්නේ? බොහෝ අය කැමති නෑනේ අංකල් කියනවට. ඉතින් ඒ අය මෙහෙම කියනවා. මං කොහොමද ඔයාගේ අංකල් වෙන්නේ? How can I be your uncle? How can I be your uncle? මං කොහොමද ඔයාගේ අංකල් වෙන්නේ? මම කොහොමද ඔයාගේ ආන්ටි වෙන්නේ? සමහර අය ඒක කියනවටත් කැමති නෑ. ඉතින් ඒ අය කියනවා මෙන්න මෙහෙම. මම කොහොමද ඔයාගේ ආන්ටි වෙන්නේ? How can I be your auntie? How can I be your auntie? ගෑනු ළමයෙකුට කේන්ති ගිහිල්ලා මෙන්න මෙහෙම කියනවා. මම කොහොමද ඔයාගේ girlfriend වෙන්නේ? How can I be your girlfriend? How can I be your girlfriend? ඇය කොහොමද ඔයාගේ girlfriend වෙන්නේ? ගිය සතියේ දැක්කනේ වෙන කෙනෙක් එක්ක යනවා. අන්න ඒ වගේ අවස්ථාවක් හිතන්න. එතකොට නිකන් අහනවා යාළුවා මෙහෙම. How can she be your girlfriend? How can she be your girlfriend? ඒ කොහොමද ඔයාගේ girlfriend වෙන්නේ? How can she be your girlfriend? ඒ කොහොමද ඔයාගේ යාළුවා වෙන්නේ? How can she be your friend? How can she be your friend? ඒ කොහොමද ඔයාගේ යාළුවා වෙන්නේ? How can she be your friend? ඔහු කොහොමද ඔයාගේ සහෝදරයා වෙන්නේ? කෙනෙක් මෙහෙම කියනවා මගෙන් හම්බුනාම මේ මගේ අයියානේ මේ මගේ අයියානේ කියලා කියනවා. හැබැයි ඥාති සම්බන්ධකම හොඳින් දන්න ඒ වගේම එයාගේ සහෝදරයා ඇත්තටම කවුද කියලා දන්න කෙනෙක් මෙහෙම අහනවා. How can he be your brother? How can he be your brother? ඔහු කොහොමද ඔයාගේ සහෝදරයා වෙන්නේ? How can he be your brother? ඒක කොහොමද ඔයාගේ වෙන්නේ? අපිට එහෙමත් දේවල් කියන්න සිද්ධ වෙනවා. How can it be yours? How can it be yours? ඒක කොහොමද ඔයාගේ වෙන්නේ? How can it be yours? ඒක කොහොමද ඔයාගේ වෙන්නේ? ඒක කොහොමද ඔයාගේ වෙන්නේ? ඒක මගේ. How can it be yours? It's mine. How can it be yours? It's mine. ඒක කොහොමද ඔයාලගේ වෙන්නේ? ඒක අපේ. ඒක කොහොමද ඔයාලගේ වෙන්නේ? ඒක අපේ. How can it be yours? It's ours. How can it be yours? It's ours. ඒක කොහොමද ඔයාලගේ වෙන්නේ? ඒක අපේ. ඒක කොහොමද ඇගේ වෙන්නේ? ඒක ඔහුගේ. How can it be hers? It's his. How can it be hers? It's his. ඒක කොහොමද ඔවුන්ගේ වෙන්නේ? එයාලගේ වෙන්නේ. How can it be theirs? ඒක කොහොමද එයාලගේ වෙන්නේ? ඒක අපේ. How can it be theirs? It's ours. How can it be theirs? It's ours. ඉතින් මෙන්න මේ විදිහට ඔයත් ඔයාගෙම කියලා වාක්‍ය නිර්මාණය කරගනිමින් එදිනෙදා කතා බහට එකතු කරගන්න. එහෙමනම් යලිත් ඉක්මනින් හමුවීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.